friends, සුපුරුදු පරිදි අදත් අපි ඇවිල්ලා ඉනවා Slowmo Sri Lanka YouTube channel එක ඔස්සේ ඔයගලන්ට සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න කොහොමද කියලා දෙන්න. සරලව විනෝදයෙන් විනාඩි 10ක lesson එකක් තමයි අපි කරන්නේ. ඉතින් කලින් අපි කරපු lessons ඔයගොල්ලෝ බලන්න ඇති කියලා හිතනවා. ඉතින් මුලින්ම මම කළේ සරල අතීත කාලය. Simple past tense කියන එක. ඒක බලන්න ඇති කියලා මම විශ්වාස කරන ගමන්ම දැන් අපි අද කතා කරන්න යන්නේ simple past tense එකේ සරල අතීත කාලයේ negative questions. නැත අර්ථයේ ප්‍රශ්නාර්ථය. right? අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. ප්‍රශ්නයක් නම් අපි මේ lead එක ඉස්සරහට ගන්නවා. ප්‍රශ්නයක් විතරක්ම නෙමෙයි negative questions එකක් නේද? එතකොට lead එකත් එක්ක not දාන්න එහා පැත්තට. ලේසිනේ. right. අපි බලමු කොහොමද කියලා. did not කියන එක කැටි කළාම භාවිතා වෙන නිසා මම didn't කියන වචනය තමයි use කරන්නේ. didn't. did not කියන එක කැටි වෙනවා මෙන්න මේ විදියට didn't කියලා. මේක මෙන්න මේ ශබ්දය කියන දේ ඊටාම වැදගත්. ඒ නිසා මම පොඩ්ඩක් මෙතන නතර වෙලා ශබ්දය ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ටයිම් එක බලමු විනාඩි 10ක කාලයක් විනාඩි 10ක කාලයක් අපි මේක කරන්නේ. right අපි start කරමු අපේ lesson එක මේ විදියට. didn't සමහර අය මේක pronounce කරනවා didn't කියලා. didn't එහෙම වෙන්න බෑ. මේකට කියන්නේ හරිම විදියට didn't. ඒ නිසා මම ඔයගලන්ට ලේසි වෙන්න මේක සරල ඉංග්‍රීසි. ඒ නිසා මම සිංහලෙන් ලියනවා මේක කොහොමද අපි pronounce කරන්නේ කියලා. D. right? didn't නම් නෙමෙයි. මොකද්ද? ඔයගලන්ට මම එහෙම කියනකොට ඔයගලන්ට මතකයි මේ වචනේ ලස්සනට අපි කියන්න ඕනද කියලා. didn't ස්ථාවරව මේක අපේ ඔළුවට ගිහිල්ලා නැහැ. ඒකයි අපෙන් මේක පිට වෙන්නේ නැත්තේ. ඒ නිසා කරන්න තියෙන මේක අර මොන්ටිසෝරි වැඩක් වගේ ඔයගලන්ට හිතේ. නමුත් මේක මේ සරල ඉංග්‍රීසි පන්තියේදී මම මේ කියන චූටි දේ අධිගණ ගන්න ඔයා මේකද හරි වැදගත් මේ සවුන්ඩ් එක. මේ ලෙසන් එකෙන් ඔයා අධිගණ ගන්නේ මේ සවුන්ඩ් එකද හරිම වැදගත්. ඒ සවුන්ඩ් එක ඔයාගේ මනසට ඒක හුරු කරගන්න. didn't මම දන්නවා ඔයාලා කවුරුත් එහෙම කිව්වේ නැහැ කියලා. හැබැයි ඔයාට ආශාවක් තියෙනවා නම් මේ පැන් එකෙන් කතා කරන්න අනිවාර්යෙන්ම ඕන වෙනවා. ඒ නිසා මේක ඔයාලා නැවත කියයි කියන විශ්වාසය තියෙනවා. මේක රිමයින්ඩ් කරලා හරි ඒක හුරු වෙන්න චුට්ටක්. didn't right. අපි බලමු මේකෙදි ස්ට්‍රක්චර් එක කොහොමද යන්නේ කියලා. ප්‍රශ්නාර්ථයක් නිසා didn't right. didn't ඊට පස්සේ අපි දානවා subject කරන කෙනා. ඊට පස්සේ අපි දානවා verb. ඊට පස්සේ object. right. මේ විස්තර කරන්න දෙයක් නෑ. අපේ යාළුවෝ ඔක්කොම දන්නවා කලින් පාඩම් වල අපි මේවා විස්තරාත්මකව කියලා තියෙන නිසා. අපි යමු එහෙනම් වාක්‍යයක් හදන්න. right. මේක ලියා ගන්න නැති කියලා හිතනවා. මම මේ විදිහට සිංහලෙන් ලියන්නම්. ඔයා ගියේ නැද්ද? right? ප්‍රශ්නාර්ථය. ඔයා ගියේ නැද්ද? ප්‍රශ්නයක් අහන්නේ නැත යන අර්ථය නැද්ද? ගියාද නෙමෙයි අහන්නේ ගියේ නැද්ද? අන්න හිතන්න ඕන තැන වාක්‍ය හදනකොට. right. ගියේ නැද්ද? did not ඒ කියන්නේ didn't. ඔයා didn't you? ගියේ go. didn't you go? මේක අතීතේ වුණාට මෙතනින් අතීතේ පෙන්නලා තියෙනවා. අපේ පළවෙනි simple past tense පළවෙනි පාඩම බලපු අයට මේක කජු වගේ ලේසි. didn't you go? ගියේ නැද්ද? එහෙ. didn't you go there? ඔයා එහෙ ගියේ නැද්ද? මේ ඔයා එහෙ ගියේ නැද්ද? didn't you go there? ඔයා එහෙ ගියේ නැද්ද? කියලා අපිට අහන්න පුළුවන්. ප්‍රායෝගිකව අපිට අවශ්‍ය වෙනව නේද? අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා කියලා දැන් ඔයාලට තේරෙන්න ඇති. right. අපි තව එකක් බලමු. ඔයා මාව දැක්කේ නැද්ද? පාරේ යනවා. hina වුන්නේ. ගැටලුවක් නේ. ගොඩක් අයට ගැටලුවක් නේද?
right එතකොට අපි කොහොමද කියන්නේ ඔයා මාව දැක්කේ නැද්ද right ඔයා මාව දැක්කේ නැද්ද did not didn't you දකිනවා බලනවා කියන එකට verb එක තමයි see දකිනවා බලනවා two meanings තේරුම් දෙකක් තියෙනවානේ didn't you see me ඔයා මාව දැක්කේ නැද්ද didn't you see me didn't you see me ඔයා මාව දැක්කේ නැද්ද right ප්‍රායෝගිකයි නේද මේ අවශ්‍ය වෙනවා අපිට සාමාන්‍යයෙන් කතා කරද්දී ඔයා දුන්නේ නැද්ද ඔයා දුන්නේ නැද්ද මං යම්කිසි දෙයක් දෙනවා කාට ඔයාට දෙන්න කියලා අරයට දෙන්න කියලා නමුත් දීලා නැහැ ඔයා ඒක දුන්නේ නැද්ද ප්‍රැක්ටිකලි අවශ්‍ය වෙනවා ඔයා දුන්නේ නැද්ද didn't මේ ඔයා කියන ප්‍රශ්න ගොඩක් එනවා ඒ නිසා කටට හුරු වීම ඊටාම වැදගත් didn't you give it ඔයා ඒක දුන්නේ නැද්ද didn't you give it to කවුද ශානිට didn't you give it to her ඇයට එයාට කියලානේ අපි කියන්නේ නේද didn't you give it to her didn't you give it to her ඔය එක යාට දුන්නේ නැද්ද අවශ්‍යයි කටට උරු කරගන්න මේ වාක්‍ය ඒක තමයි වැදගත්ම දේ right අපි යමු මෙහෙම ඔයා දොර වැහුවේ නැද්ද රැට අපිට එහෙම අහන්න පුළුවන් නේද ඕනම වෙලාවක ඔයා දොර වැහුවේ නැද්ද ඔයා දොර වැහුවේ නැද්ද ඔයා දොර වැහුවේ නැද්ද කේක විදියට අහන්න පුළුවන් මේක ඉංග්‍රීසියේදී අපි කරන අර කතාව අනුව තමයි ඒක තේරුම් යන්නේ right ඔයා දොර වැහුවේ නැද්ද කියලා කේන්තියෙන් අහන්නත් පුළුවන් සවුන්ඩ් එක වැඩි කරලා එතකොට අහන්න මෙහෙම කියනවා didn't you වහනවා close door the door කියන්නේ door කියන්නේ නාම පදයක් බය නැතුව යාට the preposition එක නිපාතය ඉස්සරහට දාන්න close the door didn't you close the door didn't you close the door close the door D-O-O-R didn't you close the door අපිට WH section එක අහන්න පුළුවන් නේද අයියෝ දොර වැහුවේ නැත්තේ why didn't you close the door why didn't you close the door ඒ විදිහට අහන්න පුළුවන් ලස්සනයි ඉංග්‍රීසි ලේසි අපිට භාවිතයට හරිම වැදගත් ඔයා මගේ වැඩේ කරේ නැද්ද didn't you do my job මගේ වැඩේ මගේ වැඩේ didn't you do my job ඔයා මගේ වැඩේ කළේ නැද්ද මම ගිහිල්ලා ෆෝන් ෂොප් එකකට හරි මොන හරි දීපු වැඩක් කරලා නෑ වගේ පේනවා ඊට පස්සේ ඔයා මගේ වැඩේ කරේ නැද්ද didn't you do my job කියලා අහන්න පුළුවන් සැරෙන් අහනවා නම් didn't you do my job කියලා එහෙම අහන්න පුළුවන් right අපි ඊළඟ වාක්‍යයකට යමු ඔයා කතා කළේ නැද්ද didn't මේක වචන බහුවචන ભેදයක් නෑ she he it they you we I ඕන කෙනෙකුට ඔයාලා එක දන්නවනේ didn't you කතා කළේ නැද්ද didn't you talk T-A-L-K talk with ඔයා කතා කළේ නැද්ද with my friend my mom my mother කැමති එකක් ගන්න පුළුවන් didn't you talk with her ඔයා එයාත් එක්ක කතා කළේ නැද්ද කියලා අපිට කියන්න පුළුවන්
ඉතින් හරි ලේසි කියලා මම හිතනවා ඔයගොල්ලන්ට මේ කියලා දීපු ටික නේද? අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට මේක තේරුණා කියන එක මම දන්නවා. නමුත් අපිට අවශ්‍යම දේ තමයි ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. එතකොට මම ඔයගොල්ලන්ට මේක ලියලා දුන්නා ශබ්දයක්. didn't නෙමෙයි didn't කියන ශබ්දය මේ ලෙසන් එකේදී ඊටාම වැදගත් බව ඔළුවේ මතක තියාගන්න. නිකන් ඉන්නකොට please ඔයගොල්ලා ඒ ශබ්දය නැවත කියන්න කියලා මෙතෙන්ට ඒක හුරු කරව ගන්න. මම ඒක පොයින්ට් එකක් තමයි ඔයගොල්ලන්ට ඒක පොයින්ට් අවුට් කරේ. ඒකයි ඒක ඊටාම වැදගත් කියන කාරණාව. වාක්‍ය හදන්න, කටින් කියන්න, රෙකෝඩ් කරන්න පුළුවන් නම් ඊටාම වැදගත්. ඔයා ඉංග්‍රීසි කතා කරන වේගය ස්පීඩ් වෙනවා. ඔයා මේ කියන වාක්‍ය මම මේ ලියන වාක්‍ය කියන්නේ, ඔයා හදන වාක්‍ය කියන්නේ හරිම වැදගත්. අතින් ලියන්න පුළුවන් නම් තවත් හොඳයි. එතකොට යනවා වැඩි මේ ඇඟිලි වලින් මෙතෙන්ට කෙලින්ම යනවනේ. එතකොට අපිට මතකය වැඩි. right. ඉතින් මම මේ කියලා දීපු විදිහට මේ ශබ්දය අඳුරගෙන ඉස්සරහට වාක්‍ය හදාගෙන යමු. මොන හරි ගැටලු තියෙනවා නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් කරන්න. ඊට පස්සේ අපිට ඒ ගැන ඒව निराකරණය කරගන්න පුළුවන්. ඒ වගේම මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා ඔයගොල්ලන්ට මේ channel එකේ යම්කිසි වටිනාකමක් තියෙනවා නම් විතරක් ඔයගොල්ලෝ subscribe කරන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. හරි? ඉස්සරහට අපි තව මේ වගේම සරලම ආකාරයට lessons ගේන බලාපොරොත්තු වෙනවා. මම පොඩි විස්තරයක් කියන්න අවසානටම හිතුවා ඒ පිළිබඳව. ඉතින් time is over. ගිහිල්ලා එන්නම්. bye bye.